Yeah, yeah. On and on we go. Hocus pocus, yo. Come. C2C. Geek Forum YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔබව නැවතත් සාදරයෙන් පිළිගන්නවා. ඔයගොල්ලන්ට මතක ඇති අපි පසුගිය වීඩියෝ එකෙන් ගෙනාවා Apple සමාගම් විසින් හඳුන්වලා දීපු Apple iPhone 12 හා Apple iPhone 12 Pro කියන මේ ඩිවයිස් දෙක හා සම්බන්ධ quick review එකක්. ඉතින් අපි මේ quick review එකේ ඔබට පොරොන්දු වුණා අපි ඔයගොල්ලන්ට ගේනවා කියලා detail review එකක්. එහෙනම් මේ review එකෙන් අපි බලමු මොකද්ද Apple සමාගම ඒගොල්ලෝගේ අලුත්ම iPhone 12 හා 12 Pro කියන product දෙකෙන් අපිට ගෙනත් දීලා තියෙන අලුත් features මොනවාද කියලා. එහෙනම් අපි මුලින්ම යමුමු Apple iPhone 12 කියන ඒ device එකට. Apple iPhone 12 කියන device එක ගත්තනම් මේකේ design එක බොහෝ දුරට Apple iPhone 4 and 5 කියන product දෙකට හා සමානයි. හැබැයි මේක ගොඩක් වෙනස් වෙන Apple iPhone 11 කියන ඩිවයිස් එකත් එක්ක සංසන්දනය කරලා බලද්දි. හැබැයි ඩිවයිස් එකේ size එක ගැන කතා කරනවා නම් බොහෝ දුරට මේකේ size එක Apple iPhone 11 කියන එකේ size එකට යම්තාක් දුරකට සමානයි කියලා කියන්න පුළුවන්. iPhone 11 එකට යම්තාක් දුරකට සමානයි කිව්වට thickness එකනේ උසෙනුයි පොඩ්ඩක් මේ phone එක හුරුබුටි කියලා කියන්නත් පුළුවන්. විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ ෆෝන් එකේ එජ් එක. එහෙමත් නැත්නම් මේ ෆෝන් එකේ කෙළවර ගැන කතා කරනවා නම් අංශක 90ක හැඩයක් ගන්න විදිහකට තමයි ඒගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. ෆෝන් එකේ බෑක් සයිඩ් එක ගැන කතා කරනවා නම් ග්ලාස් ෆිනිෂින් එකක් අපිට දීලා තියෙනවා. ඒ වගේම සයිඩ් ෆිනිෂින් එක ඒගොල්ලෝ දීලා තියෙන්නේ ඇලුමිනියම් ෆිනිෂින් එකක් තමයි iPhone 12 එකට අපිට දීලා තියෙන්නේ. Apple phone ගැන කතා කරනවා නම් ඒ කියන්නේ iPhone ගැන කතා කරනවා නම් මේ display එකේ improvement එකට Apple සමාගම ලොකු තැනක් දීලා තියෙන්නේ. 2019 ආපු Apple iPhone 11 කියන ඩිවයිස් එකේ විශේෂයෙන් 11 Pro කියන ඩිවයිස් එක අපි ගත්තනම් ඒගොල්ලෝ අපිට හඳුන්වලා දීලා තිබ්බා OLED display එකක්. හැබැයි මේ OLED display එක ඒගොල්ලෝ හඳුන්වලා දීලා තිබ්බේ Apple iPhone Pro කියන මොඩල් එකට විතරයි. ඒ වගේම iPhone 12 එකයි iPhone 12 Pro එකයි රිලීස් කරන මේ වෙලාවේ ඒගොල්ලෝ හඳුන්වලා දීලා තියෙන අලුත්ම ඩිස්ප්ලේ ටෙක්නොලොජිය එක තමයි Retina HDR කියන මේ ඩිස්ප්ලේ ටෙක්නොලොජිය එක. පෙර වසරේ Pro එකට ඒගොල්ලෝ විශේෂ සැලකිල්ල දුන්නත් මේ අවුරුද්ද වෙනකොට ඒගොල්ලෝ Apple iPhone 12 කියන මේ මොඩල් එකටත් ඒ Retina HDR කියන ටෙක්නොලොජිය එක හඳුන්වලා දීලායි තියෙන්නේ. ප්‍රෝ එකත් එක ගත්තම Apple iPhone 12 එක සාමාන්‍යයෙන් මිලෙන් අඩු වෙන හින්දා ඒගොල්ලෝ සේම් ටෙක්නොලොජිය එක ඩිවයිස් දෙකටම ලබා දීපු එක ගැන අපි සතුටු වෙන්න ඕනේ. මේ අලුතින් හඳුන්වලා දීලා තියෙන ඩිස්ප්ලේ එකට Apple සමාගම දීලා තියෙන නම තමයි Ceramic Shield Display කියන එක. ඒ කියන්නේ ඒගොල්ලෝ කියනවා පෙර වසරේ ඒගොල්ලොන්ගේ නිෂ්පාදිත ඒ කියන්නේ Apple iPhone 11 එකත් එක්ක සංසන්දනය කරලා බලනකොට Apple iPhone 12 හා 12 Pro එකේ තියෙන ඩිස්ප්ලේ එක iPhone 11 එකට වඩා 4 ගුණයක් Apple iPhone 12 එකේ ඩිස්ප්ලේ එක ශක්තිමත් කියන එකයි. iPhone 12 මේ ඩිවයිස් එකේ පික්සල් රෙසලූෂන් එක 2532x1170 පික්සල් රෙසලූෂන් එකක් තමයි Apple සමාගම අපිට හඳුන්වලා දීලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ඩිස්ප්ලේ එක ගොඩක් sharp හා clear පෙනුමක් අපිට ලබා දෙනවා. කොච්චර clearද කියනවනම් phone එක ඕනම angle එකකින්නම් බලද්දි ඒ ඩිස්ප්ලේ එකේ තියෙන image එක අපිට clearly දැක ගන්න පුළුවන්. ඒ වගේම HDR quality එකේ content එකක් බලන ඔයගොල්ලන්ට වඩා sharp හා colorful experience එකක් මේ device එකෙන් ඔයගොල්ලන්ට හම්බ වෙනවා කියලා නම් අනිවාර්යෙන් කියන්න පුළුවන්. Apple iPhone 12 එකේ තවත් විශේෂත්වයක් තමයි මේ phone එකේ තියෙන chipset එක. දැනට market එකේ තියෙන smartphone වලින් powerful chipset එකක් තියෙන phone එක කියලත් මේක අපිට හඳුන්වන්න පුළුවන්. ඒ තමයි A14 bionic chipset එක. smart phone ගැන කතා කරන ඕන කෙනෙක් බලන්නේ මේ 5th generation එහෙමත් නැත්නම් 5G technology එක තියෙන phones මොනවද කියලා. Apple phone market එකට එන්නත් කලින් අනෙක් competitive brands අපිට 5G technology එක හඳුන්වලා දීලා තිබ්බා. ඉතින් Apple iPhone 12 එකෙන් පස්සේ එන හැම phone එකක්ම මේ 5G technology එකත් එක්ක තමයි market එකට එන්නේ. 5G technology එක ගැන ගොඩක් කතා කරනවා නම් ලංකාව ඇතුළු ලෝකෙ ගොඩක් රටවල් වල තාම 5G technology එක අත්හදා බලන මට්ටමේ තමයි තියෙන්නේ. ඉතින් ඔබ ලෝකෙ කොහේ හරි ඉන්නවා නම් 5G තාක්ෂණයේ තියෙන තැනක ඔබට පුළුවන් මේ 5G තාක්ෂණය Apple iPhone 12 එකේ අත්විඳින්න. එහෙමත් නැත්නම් ඔබ තවමත් ඉන්නේ අත්හදා බලන මට්ටමක ඉන්න රටක නම් මේ ඉදිරියට එන ඕනෑම Apple phone එකකින් ඔබට 5G තාක්ෂණය use කරන්න පුළුවන්. Apple iPhone 12 එකේ කැමරා එක ගැන කතා කරනවා නම් 12 megapixel the wide and ultra wide cameras තමයි මේ device එකේ අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඒ කියන්නේ මේකේ better thing එක තමයි
අපිට මේකේ නයිට් මූඩ් එක සෙල්ෆි කැමරාවකටත් හම්බෙන එක. බෑක් කැමරාවකට වගේම සෙල්ෆි කැමරාවකටත් අපිට මේ නයිට් මෝඩ් කියන මෝඩ් එක ඇක්ටිවේට් කරලා යූස් කරන්න පුළුවන්. ඔයා වීඩියෝග්‍රැෆි වලට කැමති කෙනෙක් නම් මේ අලුත් Apple iPhone 12 device එකේ තියෙන වීඩියෝ කේපබිලිටිස් ගැන අනිවාර්යෙන් සතුටු වෙන්න පුළුවන්. මොකද 4K Dolby Vision capability එකක් තියෙනවා මේ අලුත් ඩිවයිස් එකේ. ඉතින් මේ 4K වීඩියෝ quality එකක් ඔයාගේ ෆෝන් එකේ තියෙන එක අනිවාර්යෙන් ඔයාට නම් සතුටුදායක ආරංචියක් වෙන්න ඕනේ. ඩිස්ප්ලේ එකයි කැමරා එකයි පස්සේ ගොඩක් කෙනෙක් ෆෝන් එකක් ගත්තම බලන දේ තමයි ෆෝන් එකේ බැටරි ලයිෆ් එක. ඉතින් Apple සමාගම මේ අවුරුද්දේ, ඒ කියන්නේ iPhone 11 එකෙන් පස්සේ ලොකු අප්ග්‍රේඩ් එකක් කරලා නැහැ Apple iPhone 12 එකට. ඒ කියන්නේ Apple iPhone 11 එකේ දැක ගන්න පුළුවන් වුණු ඒ බැටරියකම තමයි Apple iPhone 12 එකෙත් අපිට දැක ගන්න පුළුවන්කමක් තියෙන්නේ. මේ ගැන නම් අපිට එච්චර තෘප්තිමත් වෙන්න බෑ. මොකද කියනවා නම් 5G ටෙක්නොලොජි එක කියන්නේ සාමාන්‍යයෙන් බැටරි කන්සියුමේෂන් එක වැඩි. ඒකින් හින්දා ඒගොල්ලෝ කියන විදිහට පැය 17ක් 18ක් කාලයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන් කියන එක පොඩි සැකයක් ඇති කරනවා. Apple iPhone 12 එකේ IP68 රේටින් එකක් ඉම්ප්‍රූව් කරලා තියෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කලින් තිබ්බ ඩිවයිස් වලට වඩා විනාඩි 30ක් පමණ කාලයක් මේක වතුර යට තියාගන්න පුළුවන් ඩිවයිස් එක ඇතුළට වතුර යන්නේ නැතුව. ඉතින් ගොඩක් වතුර ආශ්‍රිතව, ඒ කියන්නේ ජලය ආශ්‍රිතව ක්‍රියා කරන කෙනෙක් නම් වතුරෙන් ඔබේ ෆෝන් එකට වෙන්න තියෙන හානිය ඉතා අඩුයි කියලා තමයි Apple සමාගම කියන්නේ. iPhone 12 මේ ඩිවයිස් වල දැක ගන්න පුළුවන් තවත් අලුත් ටෙක්නොලොජි එකක් තමයි මේ MagSafe capability එක. ඉතින් මේ ගැන රිවියු එකක් අපි මේ වීඩියෝ එකේම ඔබට පෙන්වන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. වීඩියෝ එකත් එක්ක රැඳී ඉන්න මොකද්ද මේ MagSafe capability එක කියන්නේ කියලා දැනගන්න. iPhone 12 එක ගැන මෙච්චර වෙලා අපි කතා කරාම ෆෝන් එකේ මිල ගැනත් පොඩි සැකයක් ඔයගොල්ලන්ගේ හිතේ ඇතිනේ. ඉතින් iPhone 12 මේ ප්‍රොඩක්ට් එක ආරම්භ වෙන්නෙම $799 වෙන ප්‍රයිස් එකේ. ඒ වගේම මේකේ මේ බ්ලූ කලර් ෆිනිෂින් එක ඇත්තම මට නම් මාව ෆෑන් කෙනෙක් කරා මේ ෆෝන් එකට. iPhone 12 එකත් එක්කම මාකට් එකට එන ඊළඟ ඩිවයිස් එක තමයි iPhone 12 Pro කියන ඩිවයිස් එක. අපි බලමු මොනවද iPhone 12 Pro එක ගැන අපිට දැනගන්න තියෙන්නේ කියලා. iPhone 12 Pro කියන ඩිවයිස් එක අපිට හඳුනන්න පුළුවන් iPhone 12 එකේම නියුන් සහෝදරයෙක් විදියට. ඒ කියන්නේ බැලු බැල්මට මේ ෆෝන් දෙක අතර ලොකු වෙනසක් අපිට දැක ගන්න පුළුවන් කමක් නැහැ. ඒ වුණාට මෙතන පොඩි පොඩි වෙනස්කම් කිහිපයක් තියෙනවා. අපිට සාකච්ඡා කරන්න මොනවද මේ ෆෝන් එකේ අපිට දැක ගන්න පුළුවන් කියලා. iPhone 12 Pro එකේ chipset එක ගත්තනම් ඇත්තටම ඒක සමාන වෙන iPhone 12 එකට. හැබැයි RAM එක ටිකක් iPhone 12 එකට වඩා වැඩි. ඒ වගේම මේ device එකේ අපිට camera sensors 3ක් දැක ගන්න පුළුවන්. ඒක නිසාම අපිට ඕනම subject එකට දෙගුණයක optical zoom එක යන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම මේ device එකේ lidar focusing option එකක් අපිට දැක ගන්න පුළුවන්කම තියෙනවා. phone එකේ size එක, shape එක, design එක, 5G technology එක මේ වගේ දේවල් ගැන කතා කරනකොට අපිට iPhone 12 හා iPhone 12 Pro ගැන ලොකු වෙනස්කමක් කතා කරන්න ක්‍රමයක් නැහැ. ඒ කියන්නේ ඒවා තරමක් දුරට සමානයි කියන එකයි. ෆෝන් එකේ ෆිනිෂින් එක ගැන කතා කරනවා නම් බෑක් සයිඩ් ෆිනිෂින් එක මැට් ෆිනිෂින් එකක් තියෙන්නේ. ඒ වගේම මේ සයිඩ් ෆිනිෂින් එක තියෙන්නේ ස්ටේන්ලස් ස්ටීල් කියන ෆිනිෂින් එක. මේකට නම් මම එච්චර කැමති නැහැ. මොකද කියනවනම් අපි මේ ෆින්ගර්ප්‍රින්ට් ෆෝන් එකේ හැමතැනම දැක ගන්න පුළුවන් මේ ස්ටේන්ලස් ස්ටීල් කියන ෆිනිෂින් එක තියෙන හින්දා. ඒ වෙනුවට යාලා යූස් කරලා තිබ්බනම් ඇලුමිනියම් ෆිනිෂින් එක මීට වඩා මේ ෆෝන් එක හොඳ වෙන්න තිබ්බා. iPhone 12 Pro එකේ ඩිස්ප්ලේ එක ගැන තවදුරටත් කතා කරනවා නම් ඔයගොල්ලෝ බලන්න ඉන්නේ HDR footage නම් ඒවයි colors, ඒ වගේම මේ deep blacks, vivid whites වගේ colors මේ අලුත් OLED technology එකත් එක්ක එන මේ ඩිස්ප්ලේ එකේ හොඳට දැක ගන්න පුළුවන් කියලා තමයි ඒගොල්ලෝ සඳහන් කරන්නේ. ඒ වගේම ෆෝන් එක අතට ගද්දී අනිවාර්යෙන් ඔයගොල්ලෝ ෆීල් කරයි මේ මං කියපු මේ corners වල curve ගතිය නැතුව මේ කොටු ස්වභාවයක් ගන්න මේ අලුත් design එක. iPhone 12 Pro කැමරා එක ගැන කතා කරනවා නම් ඒකේ විශේෂත්වයන් තුනක් ගැන කියන්න පුළුවන්. අංක 1 තමයි regular wide option එක. අංක 2 ultra wide sensor එක. ඒ වගේම අංක 3 විදිහට කියන්න පුළුවන් telephoto double zoom. ඒ කියන්නේ මොකක් හරි subject එකක් අපිට දෙගුණයක් zoom කරලා ළඟට කරලා බලා ගන්න පුළුවන් මේ කැමරා එකෙන්. ඒ වගේම මේකේ 4th sensor කියන option එක 2020 වල අපු මේ iPhone 12 Pro එකේ දැක ගන්න පුළුවන්. ඒ වගේම iPhone 12 Pro එකයි Pro Max එකයි එන්නේ LiDAR scanner කියන option එකකින්. ඒ කියන්නේ ෆෝන් එකට ගොඩක් ඊසි වෙනවා අපි මොකක්ද යාද ફોકસ කරන්න කියන එක ඉක්මනට ગ્રහණය කරගන්න. ඒ නිසාම වෙනත් app එකක support එකක් නැතුව ඔයා ෆොටෝ එකක් ගන්න යන තැනේ එහෙමත් නැත්නම් location එකේ theme එක virtually change කරගන්නත් මේකෙන් පුළුවන්කමක් තියෙනවා.
පර්සනලි මගේ එක්ස්පීරියන්ස් එක අනුව නම් ලයිඩර් සෙන්සේගේ ඩේ ටයිම් ෆොටෝග්‍රැෆි වලට මට එච්චර ලොකු වෙනසක් දැක්කුවේ නැහැ. ඒ වුණාට නයිට් මෝඩ් පෝට්‍රේට්ස් වලට නම් අනිවාර්යෙන් මේ ෆීචර් එකේ ලොකු හෙල්ප් එකක් හම්බ වෙනවා. ඉතින් මේ අප්ග්‍රේඩඩ් කැමරා ෆීචර්ස් එක අපි පොඩි කැමරා ටෙස්ට් එකක් කරලා තියෙනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපි අරන් තියෙන ෆොටෝස් වීඩියෝස් මොන වගේ ක්වොලිටි එකකින්ද තියෙන්නේ කියලා. We full of life, you keep the change, keep the change. They hate and say we went and changed, I stay the same. You must be blinded by the lights. You must be blinded by the lights, lights. Yeah, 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 yeah. Oh. Yeah, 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 yeah. පර්සනලි මම ස්ට්‍රගල් කරපු දෙයක් තමයි මොකද්ද මේ iPhone 12 හා 12 Pro එක අතර තියෙන වෙනස කියලා දැනගන්න එක. ඇත්තටම කියනවා නම් සාරාංශයක් විදිහට ගත්තා නම් මේකේ මේ කැමරා එක තමයි iPhone 12 Pro එකේ විශේෂත්වයක් විදිහට කියන්න පුළුවන්කම තියෙන්නේ. ඊට අමතරව ඩබල් zooming option එක LiDAR sensor technology එකයි තමයි iPhone 12 Pro එකේ විශේෂත්වයක් විදිහට දකින්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ විශේෂත්වයන්ට ඔබට කැමැත්තක් තියෙනවා නම් iPhone 12 Pro එකට යන එක හොඳයි. එහෙම නැත්නම් ඒක එච්චර ඔයාලට වටින්නේ නැත්නම් iPhone 12 එකකින් නවතින එකත් ලොකු දෙයක්. ඒ වගේම මේ ෆීචර්ස් මදි කියලා හිතනවා නම් ඔයගොල්ලන්ට වෙයිට් කරන්න පුළුවන් iPhone 12 Pro Max device එක රිලීස් කරනකම්. ඒකේ අපි බලමු මොනවද අලුතින් යන ෆීචර්ස් කියලා ඒ ෆෝන් එක රිලීස් කරාට පස්සේ. ඔයගොල්ලන්ට මතකද දන්නේ iPhone 12 එක ගැන මම කතා කරන් ඉද්දි කිව්වා MagSafe ටෙක්නොලොජි එකක් ගැන. ඒ වගේ මම පොරොත්තු වුණා වීඩියෝ එකේ අන්තිමේට ඒ ගැන විස්තරයක් දෙන්නම් කියලා. MagSafe ටෙක්නොලොජි එක කියන්නේ මැග්නටික් පවර් එක. එහෙම නැත්නම් මැග්නටික් කනෙක්ෂන් එකකින් ඩිවයිස් එක තවත් ඩිවයිස් එකකට සම්බන්ධ කරන එක. බොහෝ විට iPhone 12 එකයි 12 Pro එකයි සම්බන්ධ වෙන්නේ charging option එකට. ඒ කියන්නේ wireless charging වලට තමයි මේ MagSafe ටෙක්නොලොජි එක ඒගොල්ලෝ හඳුන්වලා දීලා තියෙන්නේ. එතකොට මේ MagSafe ටෙක්නොලොජි එකත් එක්ක එන මේ charger එක ඇත්තටම wall එකේ එහෙමත් නැත්නම් බිත්තිය අපිට attach කරලා තියලා phone එක ඒක connect කරන්න පුළුවන් විදිහට තමයි මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. අනිවාර්යෙන් mobile phone device වලට එන මේ අනුපූරක භාණ්ඩ වලට ඉස්සරහදී වෙනම වෙළඳපොළක් ඇති වෙන්න පුළුවන් කියලා තමයි මම නම් හිතන්නේ. වයර්ලස් චාර්ජර් එකකින් අපි බලාපොරොත්තු වෙන ඉක්මනට ෆෝන් එක චාර්ජරෙන් ගලව ගන්න. ඒ වුණාට මේ MagSafe චාර්ජර් එකකින් ගලව ගන්න නම් ෆෝන් එක ඔයගොල්ලන්ට අත් දෙකම යූස් කරන්න වෙනවා. ඉතින් Apple සමාගමේ අලුතින්ම හඳුන්වලා දීලා තියෙන මේ MagSafe කේස් එක Apple iPhone 12 එකටයි 12 Pro එකටයි එක සමාන විදිහට තමයි හඳුන්වලා දීලා තියෙන්නේ. මොකද මේ ඩිවයිස් දෙකම එක සමාන වෙන හින්දා. ඒ වගේම තවත් ඉන්ටරෙස්ටිං ෆැක්ට් එකක් තමයි මේ MagSafe ඇක්සසරි එක ෆෝන් එකට කනෙක්ට් වුණා කියලා අපිට දැනගන්න ෆෝන් එකේ ලස්සන ඇනිමේෂන් එකක් මතුවෙනවා. ඒක නම් ඇත්තටම ලස්සනයි. එහෙනම් යාළුවනේ පොරොන්දුන විදියටම Apple සමාගමේ යාළගේ අලුත්ම Apple iPhone 12 හා 12 Pro කියන ඩිවයිස් දෙක රිලීස් කරපු ගමන්ම අපි ආව ඩීටේල් රිවියු එකත් අරගෙන. ඒ වගේම මතක තියාගන්න Apple සමාගම බලාපොරොත්තුෙන් ඉන්නවා iPhone 12 mini එක හා iPhone 12 Pro Max එක ළඟදීම රිලීස් කරන්න. එහෙනම් ඒ ෆෝන් දෙක රිලීස් කරපු ගමන්ම ඔයගොල්ලන්ට අනිවාර්යෙන් වීඩියෝ එකකින් සම්බන්ධ වෙන අපි බලාපොරොත්තුෙන් ඉන්නේ. ඒ වගේම Apple සමාගම ඒගොල්ලොන්ගේ අලුත්ම ඉවෙන්ට් එකක් ලොන්ච් කරනවා මේ මාසේ 10 වෙනිදා. බලාපොරොත්තුෙන් ඉන්නේ මේ ඉවෙන්ට් එක ගැන විස්තරත් ඔයගොල්ලන්ට අරගෙන එන්න. ඉතින් තවත් වීඩියෝකින් ඔබව සම්බන්ධ වෙන තෙක් සමුගන්නවා Geek Forum එකකින්. අනිවාර්යෙන් රැඳී සිටින channel එකත් එක්ක subscribe කරන්න, යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. We bring the vibes here.